සුවපත් වේවා. ආ සුවපත් වේවා. ගිහින් එන්නම්කෝ ඈ. ගෙදර ගෙදර. ඉන්න ඉන්න ඉන්න. ජාති ජාති වාසනා. අපි ඉන්න. ලොක්කා කවදා ආවේ? ඊ පෙරේද තමයි. කර්ම මොනවා ඉන්න? නෑනේ කෝල් එකක් දුන්නා මේ එන්න එන්න කිව්වා අද ආ අවුරුදු තාම තේරු. ආ එහෙ ආ එහෙනම් එන්න වෙන්නේ. කිව්වා 12න් පස්සේ හරි එන්නම් කිව්වා. ආ. දැන් මට හෙට යන්නත් ආ එහෙමද? කමල් කවද්ද ආවේ? මං පෙරේදා ආවේ යකේ. පුතාලා ආවා? පොඩි එක්කෙනා ලොකු එක්කෙනා ආවේ නෑ. නංගි ආවද? අර ඉන්නේ ඇවිල්ලා ඔක්කොම. පොඩි මාමා ලොකු පුතා අඳුරන්න බෑ නේ. මුනි අහනවා කවුද කියලා. හොඳට කේක් අරගෙන නැවතත් අපි ගමන ආරම්භ කරා. දිවුලන් කඩවල යුදගණා මාර්ගයේ අපි ගමන් කරන්නේ. මේ නැවතත් ඒ සුන්දර මුහුණු අපට දැක ගන්නට පුළුවන්. ඔය බලන්න පිටිපස්සම සීට් එකේ පිළිබෙදලාව ඉඳලා පැමිණි මීනා ඉන්නවා. ඔව් මීනා. ඊට පස්සේ ඉන්නවා පොළොන්නරුවේ ඉඳලා පැමිණි ශාරදා ඉන්නවා. ඊට පස්සේ ඉන්නවා විශේෂයෙන්ම ලෙබනන් ඉඳලා විශේෂ ෆ්ලයිට් එකකින් අවුරුද්ද සැමරීම සඳහා පැමිණි අපේ සදාදරණීය පුංචි ඉන්නවා. ඔව් අපේ විදාරා තේනුකේ කුලතුංග ඉන්නවා. ඒ වගේම දිනාදී දහම්දිගේ අක්කා මිනු කුලතුංග ඉන්නවා. ඒ වගේම ඩ්‍රයිවර් මහත්තයා අපේ වෙනුජ කල්ලාන් පුතණුවන්. ඔව් අපිට එයත් නුවර ඉඳලා පැමිණලා තියෙන්නේ. ICBT නියෝජනයක්. ඔව් දැන් අපි බලමු තා පොඩි මොහොතකින් අපේ අත්තම්මාගේ අවුරුදු 94 උපන්දිනයම සැමරීම සඳහා අපි මේ දැන් යනවා කොහොමද?.